ආයුබෝවන් කියලා පිළිගන්නවා LSI YouTube channel එකත් එක්ක එකතු මගේ හැමෝම ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලොන්ට ගේන්න යන්නේ ඔයගොල්ලොන්ගේ වීඩියෝ එඩිටිං සඳහා හදා ගන්න පුළුවන් සුපිරි PC build එකක් තමයි ඉතින් මම අද වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්න යන්නේ. ඉතින් මම මේකට brand new parts තමයි යොදා ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේකේ brand new price එක තමයි මම මෙතනදී තෝරගන්නේ brand new price එක විදිහට රුපියල් 2,60,000 කියන price එක. ඉතින් මේ බජට් එකට ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන් හොඳම ගේමින් වීඩියෝ එඩිටින් PC එකක් තමයි ඉතින් මම අද වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්න යන්නේ. ඉතින් ඒ වගේම තව දෙයක් මෙතනදී කියන්න ඕන ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන දවස් වෙනකොට මේකේ used parts තියෙනවා නැත්නම් second hand parts තියෙනවා නම් ඔයගොල්ලන්ට මේක ඊටමත් බජට් එක අඩුවෙන් හදා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තව දෙයක් මෙතනදී කියන්න ඕනේ. ඉතින් අදත් ගෙන ගයිඩ් වීඩියෝ එක. ඒ වගේම මම මේක වෙනදා වගේම අදත් තෝරගන්නේ Nanotech වෙබ්සයිට් එක. ඉතින් ඒකෙන් තමයි මම අද මේකේ මේ PC build එක PC build guide වීඩියෝ එක හදන්න යන්නේ. ඉතින් මෙතනදී ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. මෙතන මේ price එකම නෙමෙයි ඔයගොල්ලෝ ගන්න යන කඩේ තියෙන්නේ. ඉතින් වෙන වෙන price අඩු වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒකත් මතක තියාගෙනම අපි යන් වීඩියෝ එකට මොකද්ද මේ PC build එකේ අපි තෝරගත්තු components කියලා බලන්න. එහෙනම් අපි දැන් යන්නේ වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට www.nanotech.lk කියන මෙන්න මේ විදිහට මෙන්න මේ වෙබ්සයිට් එකට එන්න. ඉතින් මේකේ link එක මම පළවෙනි description එකේ දාලා තියෙනවා. ඒ වගේම මම මෙතනදී හැම part එකකම විස්තරය කියන්නේ විස්තරයක් නෙමෙයි. ඉතින් මේකේ model number සහ ඒ දේවල් වල විස්තර පොඩි විස්තරයන් keyword නම් ටික පළවෙනි description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒවා search කරලා බලන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක අපි processor එක විදිහට තෝරගන්නේ මොකක්ද කියලා. ඉතින් මම මෙතනදී ඉතලම් තෝරගෙන, ඒ කියන්නේ part එක තෝරගෙන ඊට පස්සේ පොඩි හැඳින්වීමක් කරන්න. ඉතින් මම මෙතනදී AMD එකට යන්නේ. AMD ලගේ 6 core processor එකකට තමයි යන්න බලාපොරොත්තු වෙන්නේ. AMD ලගේ 6 core processor එකක් ඔයගොල්ලෝ දැනටමත් 6 core කියනකොට මොකක්ද කියලා famous processor එක. AMD Ryzen 5 3600 කියන මෙන්න මේ processor එක. ඉතින් මේකේ core size threads 12ක් තියෙනවා. ඉතින් මේකේ base clock එක වෙන්නේ 3.6 GHz, max boost clock එක වෙන්නේ 4.2 GHz. ඉතින් මම මේක තෝරගන්න විශේෂ හේතුවක් වෙන්නේ ඉතින් අපි මෙතනදී වීඩියෝ එඩිටිං වලට කරන හින්දා ඉතින් ඒකින් තමයි මම මෙතනදී මේක තෝරගත්තේ. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් Intel එකට යන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ බජට් එක තියෙනවා Intel වල මීට වඩා price එක අඩුවෙන් processors තියෙනවා. ඉතින් core 6ක් තියෙන. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඕන නම් ඒකට යන්න පුළුවන්. ඉතින් මම මෙතනදී AMD ලගේ මෙන්න මේ processor එක තෝරගන්නවා. ඉතින් මේක watt 65ක් ගන්නවා. TDP එක වෙන්නේ watt 65යි 3200 MHz වලින් තමයි RAM වැඩ කරන්නේ. ඉතින් මම මෙන්න මේකත් මේ විදිහට quotation එකට පළවෙනිටම add කරගන්නවා. ඉතින් මේවයි stock තියනවද නැද්ද කියලා මම මෙතනදී කියන්නේ නැහැ. ඉතින් සමහර දේවල් ස්ටොක් තියෙන්න පුළුවන්, සමහර දේවල් නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක හින්දා මම මෙතෙන්දි කියන්නේ නැහැ ස්ටොක් තියෙනවද නැද්ද කියලා. ඉතින් ඒ වගේම මෙතනදී ඔයගොල්ලෝ ස්ටොක් තියෙනවද කියලා බලලා මේ වීඩියෝ බලන්න එපා. ඉතින් මම මෙතනදී ගයිඩ් වීඩියෝ එකක් ගේන්නේ. ඒකත් හොඳට මතක තියාගන්න. මම මේ ගයිඩ් වීඩියෝ එක තමයි ගේන්නේ. ඉතින් අපි ඊට පස්සේ අපිට ඕන වෙනවා අපේ motherboard එක. ඉතින් මම මෙතනදී motherboard එක තෝරගන්නේ Asus motherboard එක. ඉතින් මෙතනදී මම තෝරගන්නවා Asus ලගේ B450 කියන chipset එකේ එන motherboard එකක්. ඉතින් මෙන්න මේ විදිහට මම AMD B450 chipset එකකින් එන Asus TUF series එකෙන් Asus TUF series එකේ එන motherboard එක තමයි මෙතන තෝරගන්නේ. ඉතින් මේකේ M4 socket එකෙන් තමයි වැඩ කරන්නේ. 3rd gen, 2nd gen, 1st gen AMD Ryzen වැඩ කරනවා. ඉතින් මේකේ M4 socket එක, ඒ වගේම B450 chipset එක. ඉතින් මේක Vega graphic වලටත් වැඩ කරනවා. ඉතින් ඒක ඔයගොල්ලෝ මෙතන විස්තරේ බලා ගන්න පුළුවන්. ඒ 1 to 8 GB වෙනකන් RAM ගන්න පුළුවන්. RAM slot 4ක් තියෙනවා. ඉතින් මෙතන හොල්ල cooling බලා ගන්න පුළුවන් අපේ chipset එක රත් වෙන එකට. ඉතින් මෙතනදී M.2 වලට heat spread එකක් නම් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට මේ price එකේම තියෙනවා වෙන motherboard උත්. ඉතින් මෙතනදී Asus ලගේ motherboards හොඳයි කියන හින්දා ඉතින් මෙතනදී Asus ලා කියන විදිහට ඉතින් මේ motherboard එක ගොඩක් හොඳයි. ඉතින් ඒ වගේ ගොඩක් කට්ටියගේ රිවිව්ස් තියෙනවා මේ motherboard එක ගැන. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් ඒවා YouTube එකේ සර්ච් කරලා හොයලා බලන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් හොඳ හින්දා. ඉතින් මේ මෙන්න මේ motherboard එක ගොඩක් හොඳ හින්දා. ඉතින් මේකේ Asus ලා හොඳට motherboard හදන හින්දා
ඉතින් number 1 brand එක කියලා කියන්න පුළුවන් motherboards වලින්. ඉතින් මම මෙන්න මේ විදිහට Asus ලගේ tough series එකේ එන මෙන්න මේ motherboard එක තෝරගන්නවා අපේ PC build එකට. ඉතින් ඔයගොල්ලන්ට මෙතන විස්තරය කියවලා බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම මේ quotation එකට add කරගන්නම්. ඉතින් මම මෙන්න මේක මේ විදිහට quotation එකට add කරනවා. මේක 27500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න වෙනවා අපේ RAM එක. ඉතින් මම මෙතනදී team brand එකේ එන RAM එකක් තමයි තෝරගන්න බලාපොරොත්තු වෙන්නේ. team brand එකේ එන RAM එක. ඉතින් මෙතන තියෙනවා බලා ගන්න පුළුවන් team brand එකේ එන මෙන්න මේ 16GB RAM එක බලා ගන්න ඕන මම මෙතන PC build එකට තෝරගන්නවා. ඉතින් අපිට 16GB හොඳටම ප්‍රමාණවත් අපේ PC build එකට. ඉතින් අපි video editing කරන හින්දා තමයි ඉතින් මෙතනදී මේක තෝරගන්නේ. ඉතින් මේක team brand එකේ T-Force Gaming Nighthawk RGB 16GB RAM kit එක. ඔයගොල්ලෝ මෙතන පොඩි විස්තරයක් දාලා තියෙනවා. ඒකත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන RGB බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ price range එකේම RGB නැති ඒවාත් තියෙනවා. ඉතින් මේ price එකට තියෙන මෙන්න මේකම නෙමෙයි. ඉතින් RGB තියෙන සමහර වෙන දේවල් කියන්නත් පුළුවන්. ඉතින් මම මෙන්න මේකේ RGB තියෙන හින්දා මම මේක තෝරගන්නවා අපේ PC build එකට. ඒ වගේ මම තව දෙයක් කලින් කිව්වා වගේම ඉතින් මෙතන මේවා ගන්න මිල ගණන් ඔයගොල්ලෝ shop එකට මේක වෙනස් වෙනවා. ඉතින් මම මෙන්න මේක රුපියල් 20000ක් වෙන්නේ. ඉතින් මම මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගන්නවා. හරි. මෙන්න මේ විදිහට මම මේ quotation එකට add කරගත්තාන් පස්සේ අපිට ඊළඟට අපේ graphic card එක තෝරගන්න වෙනවා. ඉතින් මම මෙතනදී MSI brand එකේ එන graphic card එක තමයි මම මෙතනදී තෝරගන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම මෙතනදී MSI brand එකේ එන 1650 super card එක තමයි මම මෙතනදී තෝරගන්න බලාපොරොත්තු වෙන්නේ අපේ PC build එක. ඉතින් මෙන්න මේ MSI GTX 1650 super Vengeance 4G graphic card එක තමයි මම මෙතන තෝරගන්නේ. ඉතින් මේක හොඳ heat pipe දෙකක් ගිහලා තියෙනවා. ඉතින් මේක හොඳටම අපිට වැඩේ කරගන්න පුළුවන්. හොඳටම 4GB GDDR6 වලින් තමයි මේක වැඩ කරන්නේ. ඒතම CUDA cores මේකේ units 1280ක් තියෙනවා. ඉතින් මෙන්න මේකේ power consumption එක watt 100යි. ඒ වගේ ගොඩක් දේවල් මෙතන බලා ගන්න පුළුවන්. recommend PSU 3350 watt. ඉතින් මේක බලා ගන්න පුළුවන් 350 watt. ඒ වගේම මෙතන VR ready G-Sync ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන අපිට කිසිම RGB එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මම මෙන්න මේකත් මේක 49500ක් වෙන ඉතින් මම මෙන්න මේකත් මේ graphic card එක තෝරගන්න අපේ quotation එකට. ඉතින් මේකේ අපිට හොඳට games ගහ ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ gaming වලට හදනවා නම් මෙන්න මේ graphic card එක මම recommend කරනවා. ඔයගොල්ලෝ budget gaming වලට යනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතනදී BlueStack එක open කරගන්න. ඉතින් මම මෙතනදී පොඩි example එකක් විදිහට කියන්නේ. ඔයගොල්ලෝ පුළුවන් BlueStack එක open කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ කැමති මේ game එක Call of Duty Mobile ඒ වගේ දේවල් නැත්නම් PUBG Mobile නැත්නම් Free Fire ගහන්න පුළුවන්. ඉතින් මෙන්න මේ Free Fire කියන එක අපි මම උදාහරණයක් ගන්න. මෙන්න මේක මෙතෙන්ද ඔයගොල්ලෝ BlueStack එක on කරගන්න වෙනවා. Free Fire එක on කරගන්න වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනදී ඔයගොල්ලෝගේ මේක ස්ට්‍රීම් කරන්න පුළුවන්. ඒ වගේම ඒකත් එක්ක මෙතනදී රෙකෝඩ් උත් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ graphic card එකට ඔය එකම කරන්න පුළුවන්. ඉතින් මෙතනදී එන්නේ වගේ performance එක මෙතනදී මෙන්න මේ graphic card එකෙන් ඔයගොල්ලන්ට වැඩේ කරගන්න පුළුවන්. මෙන්න මේ graphic card එක ඔයගොල්ලෝ හොරගත්තා නම් ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් 1660 එකට යන්න පුළුවන්. ඔයගොල්ලෝගේ අතේ තියෙන බජට් එකට මම බජට් එකට හදන්න ඕන හින්දා අර ලිමිට් එකට හදන්න ඕන හින්දා මම මෙතනදී මෙන්න මේක quotation එකට add කරගන්නම්. ඉතින් මේකේ maximum displays 3යි ගහන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මෙන්න මේක මේ විදිහට quotation එක add කරගත්තා. ඉතින් කලින් මේක රුපියල් 49500ක් වෙන්නේ. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් මෙන්න මේ graphic card එක. ඉතින් එතනින් යාට ගියාම අපිට power supply එකක් තෝරගන්න වෙනවා. ඉතින් මම මෙතනදී තව දෙයක් කියන්න ඕන. මම කලින් කියන්න අමතක වුණා. මම මෙතනදී full PC build එක තමයි කියන්නේ. ඒ කියන්නේ මෙන්න මේ හැම component එකක්ම කියන්නේ monitors, keyboard, mouse මේ හැම දෙයක්ම headset ඊට පස්සේ හැම දෙයක්ම ඉතින් UPS මෙන්න මේ හැම දෙයක්ම මම මෙන්න මේ PC build එකට තෝරගත්තා. ඉතින් ඒක තමයි මේ 260000 කිව්වේ. ඉතින් system int එක විතර නෙමෙයි 260000ක් ඉන්නේ. මුළු PC එක මේකත් විතර මතක තියාගන්න. ඉතින් අපි බලමු PC build එක මෙන්න මේ guide video එක.
ඉතින් අපිට ඊට පස්සේ මෙතන බලා ගන්න වෙනවා. මෙතන අපිට බලා ගන්න පුළුවන් 80+ gold certification එක තියෙන මෙතන අපිට power supply එකක් තමයි මම මෙතනදී තෝරගන්නේ. ඉතින් මෙතනදී 80+ certification එකක් තියෙනවා. මෙන්න මේ H+ gold 80+ gold certification එකක් තියෙන power supply එක තමයි මෙතනදී මම තෝරගන්නේ. ඉතින් මෙතනදී අපිට 550 650 වගේ watt ප්‍රමාණයක් හොඳටම ඇති. ඉතින් වැඩිත් එකක් ඉතින් මේක ඒකත් මතක තියාගන්න. ඉතින් මෙතනදී අපිට බලා ගන්න ඕන මෙන්න මේක. මෙන්න මේ Silverstone ලගේ ET550G 550 watt 80+ gold certification එකත් එක්ක තියෙන මෙන්න මේ power supply එක. ඉතින් මේක අපිට බලා ගන්න පුළුවන් මෙතන pins මොනවද හම්බ වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේවා ටික බලා ගන්න පුළුවන් මෙතනදී. ඉතින් මේක රුපියල් 16500ක් වෙන්නේ. ඒ වගේම මෙන්න හොඳ power consumption එකක් තියෙන හින්දා මම මෙන්න මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගන්නවා. අපේ PC build එක power up කරගන්න. ඉතින් මම මෙතන තව උපදේශයක් දෙන්න කැමතියි. ඉතින් ඔයගොල්ලෝ හොඳ ඔක්කොම හොඳ AMD Ryzen 7 වගේ හොඳ processors අරගෙන බාල power supply එක price එක cut down කරන්න බාල power supply එකක් තෝරගන්න එපා. ඉතින් මේ හැමදේම use මේ හැම දෙයකම current එක දෙන්නේ මෙන්න power supply එකේ හින්දා ඔයගොල්ලෝ PC build එකක් හදනවා නම් මෙතනදී පළවෙනිට ඔයගොල්ලෝ power supply එක හොඳ power supply එකක් මෙතනදී තෝරගන්න. ඒකත් මම මෙන්න මේකෙන් කියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේක මතක තියාගන්න අපි PC build guide video එක වීඩියෝ එක යමු. ඉතින් ඊට පස්සේ අපිට මෙතනදී මෙන්න මේක power supply එකක් තෝරගත්තා. ඉතින් ඊට පස්සේ මෙතන අපිට UPS එක තෝරගන්න වෙනවා. ඉතින් මම මෙතනදී 1200i VA කියන මෙන්න මේ UPS එකක් තමයි තෝරගන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපිට මේක හොඳටම ඇති. ඔයගොල්ලන්ට ඕන power supply calculator එකකට දාලා මේක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ links ඔයගොල්ලෝ මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. දැන් ඒක බලා ගන්න පුළුවන්. ඒ වීඩියෝ එක power supply එක කොහොමද හරියට calculate කරන්නේ? UPS එකක් කොහොමද හරියට calculate කරන්නේ? ඉතින් ඒක මම දැන් දාපු i card එකෙන් දැන් ඔයගොල්ලන්ට ඒක ගිහින් බලන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මේ 1200i VA කියන මෙන්න මේ power supply එකක් තෝරගන්න UPS එකක් තෝරගන්නවා. මම මෙතනදී ProLink ලගේ UPS එකක් තෝරගන්නවා. මෙන්න මේ ProLink UPS Pro 1200 එක SFC කියන මෙන්න මේ බ්‍රෑන්ඩ් එක යටතේ ඉන්න මෙන්න මේ UPS එක. ඉතින් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන විස්තරයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒ ටික බලා ගන්න පුළුවන්. මම මෙන්න මේක මේ විදිහට quotation එකට add කරගන්නම්. ඉතින් ඔයගොල්ලන්ට මේ විස්තර ටික මෙතනදී බලා ගන්න පුළුවන්. මේකත් ඔයගොල්ලෝ මේවා කියවලා බලන්න අනිවාර්යයෙන්ම. ඉතින් මම මෙතනදී මම කිව්වා වගේ මෙන්න මේක තෝරගන්න කියලා කිව්වා පළියට මේක බලන්න එපා. ඔයගොල්ලන්ට ගැලපෙනවා නම් විතරක් මෙතන ගන්න. දැන් මතක තියාගන්න. ඉතින් මම මෙතනදී කියන්නේ මේකම ගන්න කියලා. ඔයගොල්ලන්ට බජට් එක අනුව මේක තීරණය කරගන්න පුළුවන්. හරි. ඊළඟට අපිට එනවා මෙතනදී අපේ cooling and lighting වලට. ඊළඟට ඒක තමයි අපිට තියෙන්නේ. ඉතින් මම මෙතනදී stock cooler එක use කරන්න කියන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ රස්නේ පැත්තක ඉන්නවා. ඉතින් මම ඉන්නේ පොළොන්නරුවේ. ඉතින් මෙහි උෂ්ණත්වය තියෙනවා 32ක් 33 34ක් වගේ මෙන්න මේ උෂ්ණත්වයක් තියෙනවා. ඉතින් මේකින් ඔයගොල්ලෝ රස්නේ පරාතක නම් ඉන්නේ. රස්නේ පැත්තක නම් ඉන්නේ. ඔයගොල්ලෝ මෙතන ආෆ්ටර් මාකට් කූලර් එකකටවත් අඩුම යන්න. ඉතින් ඔයගොල්ලන්ට එක හොඳ choice එකක් වෙයි ඔයගොල්ලෝගේ කම්පියුටර් එක හොඳට වැඩ කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ආෆ්ටර් මාකට් කූලර් එකට යන්න අඩුම බජට් එකට. ඉතින් මම මෙතන GameDS brand එකේ එන ආෆ්ටර් මාකට් කූලර් එක තෝරගන්නවා. මෙන්න මේ GameDS Boros M1 61000 කියන මෙන්න මේ ARGB මෙන්න මේ ආෆ්ටර් මාකට් එයා කූලර් එක. ඉතින් මෙන්න මේක බලා ගන්න පුළුවන්. මේක Asus AuraSync ඊට පස්සේ මෙන්න මේ Gigabyte RGB Fusion MSI MyStick Light Sync මෙන්න මගේ මේ හැම දෙයක්ම මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මේක AM4 socket එකකට මෙතනදී වැඩ කරනවා. ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මේ AM4 කියලා තියෙනවා. මෙන්න මේක ඔයගොල්ලන්ට පේනවා නැති කියලා මම හිතනවා. මෙන්න මේක AM4 socket එකකට වැඩ කරන හින්දා මම මෙන්න මේක මෙන්න මේ විදිහට quotation එකට add කරගන්නවා. මේක 7500ක් වෙන්නේ. හරි. ඊළඟට අපිට තියෙන්නේ අපේ storage ටික
ඉතින් මම කලින් කිව්වා වගේම මෙතනදී අපේ මදර්බෝඩ් එකට M.2 port එකට මෙතනදී shield එකක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් මම මෙතනදී heat spread එකක් එක එන හොඳ NVMe එකක් තෝරගන්නවා. ඉතින් මම මෙතනදී තෝරගන්න බලාපොරොත්තු වෙන්නේ Team brand එකේ එන NVMe එකක්. ඉතින් මෙතනදී තියෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ Team T-Force Cardera 2 කියන මෙන්න මේ NVMe එක තෝරගන්න පුළුවන්. ඉතින් මෙතන මෙන්න මේකේ විශේෂත්වය වෙන්නේ මෙතන අපිට heat spread එකක් හම්බ වෙනවා මෙන්න මේ NVMe එකට. ඉතින් NVMe එකක් කියන්නේ එන රත් වෙන එකක්. ඉතින් ඒක මතක තියාගන්න. ඉතින් මෙතන මේක ගොඩක් රත් වෙනවා. ඒකෙන් තමයි මම මෙතන මේ heat spread එකක් තියෙන මෙන්න මේ NVMe එක තෝරගත්තේ. ඉතින් මේක M.2 shield එකට එන එකක්. ඉතින් ඒකත් මතක තියාගන්න. M.2 port එකට එන shield එකට නෙමෙයි M.2 port එකට එන එකක්. මේක රුපියල් 14500ක් වෙන්නේ. ඉතින් මම මෙතනදී 260000 බජට් එකට හදන්න ඕන හින්දා මම මෙන්න මේ විදිහට මෙන්න මේ PC එක හදන්නම්. හරි. ඊළඟට අපිට ඕන වෙනවා අපේ ඊළඟට අපි තෝරගත්තේ අපේ storage එකේ 1TB hard disk එකක් තෝරගන්නවා. ඉතින් මම මෙතන 2TB වලට යන්නේ නැහැ. ඉතින් 2TB වලට අපිට එච්චර වියදම් කරන්න ඕනේ නැති හින්දා ඉතින් අපිට 1TB හොඳටම ප්‍රමාණවත්. ඔයගලන්ට ඕන නම් 2TB එකට යන්න පුළුවන්. ඉතින් මෙතනදී මම යන්නේ Seagate නෙමෙයි Western Digital ලගේ එන එකක් තමයි මම මෙතන තෝරගන්න බලාපොරොත්තු වෙන්නේ. මෙන්න මේ Western Digital මෙන්න මේ 1TB hard disk එක. මේක 7200ක් වෙන්න RPM එක. ඔයගොල්ලන්ට මෙන්න මේක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක 1TB මෙන්න මේ hard disk එක මම මෙන්න මේ විදිහට quotation එකට add කරගන්නම්. ඉතින් මේකේ මෙතන අපිට හොඳටම ඇති 1TB අපිට files ටික තියාගන්න. ඉතින් මම මෙතන NVMe එකක් තෝරගත්තා 256GB. ඉතින් ඉන්නේ ඒ විදිහට තමයි මෙන්න මේ ටික මම තෝරගත්තේ. අපිට storage ටිකට ඒ ටික විතරයි අපිට ඕන වෙන්නේ. ඔයගලන්ට ඕන නම් 2TB එකට යන්න පුළුවන් hard disk එක විදිහට. ඉතින් ඊළඟට අපිට යන්න පුළුවන් අපේ casings වලට. ඉතින් මම මෙතනදී Asus casing එකට තමයි යන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම මෙතනදී Asus ලගේ එන ගණන් අඩුම casing එක මම මෙතනදී තෝරගන්නවා. මෙන්න මේ Asus TUF series එකේ න Asus TUF Gaming GT 301 කියන මෙන්න මේ casing එකයි. ඉතින් මේකේ බලා ගන්න පුළුවන් ඔයගලන්ට මෙන්න මේ විදිහට 312mm 120mm Aura Sync addressable RGB illuminate fans and 120mm rear fan included කියලා. ඉතින් මෙන්න මේක free තමයි install වෙලා ඉන්නේ. ඉතින් මේක රුපියල් 18500ක් වෙන්නේ. ඉතින් මම මෙන්න මේකත් මේ විදිහට quotation එකට add කරගන්නම්. එතකොට අපිට මෙතනදී මම මෙතනදී මේක පොඩි අමතරව තමයි මේක කියන බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මෙතනදී අපිට මේ quotation එකට පොඩ්ඩකට බැලුවොත් මෙතන අපිට අපේ motherboard එක sync කරගන්න පුළුවන්. අපේ RAM එක sync කරගන්න පුළුවන්. ඒ වගේම අපේ මෙන්න මේ cooler එක sync කරගන්න පුළුවන්. එතකොට 3යි ඊට පස්සේ අපිට ඒ වගේම අපිට මෙතනදී බලා ගන්න පුළුවන් අපේ casing එකත් එක්ක 4ක් වෙනවා Aura Sync එක support කරන. ඉතින් මෙන්න මේ ටිකම ඔයගොල්ලන්ට Aura Sync එකත් එක්ක මෙන්න මේ විදිහට එකට sync කරලා මෙන්න මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මම මේක මේ අමතරව තමයි කිව්වේ. ඒකත් මතක තියාගන්න. මම මෙන්න මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගත්තා. ඊට පස්සේ අපිට ඕන වෙනවා අපේ monitor එක. ඉතින් මෙන්න මෙතනදී අපේ සම්පූර්ණ output එක ලබා ගන්න වෙන්නේ අපේ monitor එකෙන්. ඉතින් මම මෙතනදී මේකට තෝරගන්න යන්නේ Asus brand එකේ න monitor එක. ඉතින් මම මෙතනදී Asus ලගේ සහ MSI ලගේ පොඩි බලන්න මට ඕන වුණා MSI ලගේ සහ Asus ලගේ. ඉතින් අපි මෙතන graphic card විතර තෝරගත්තේ MSI හින්දා. ඉතින් ඒකත් එක්ක මේක පොඩි sync එකක් තියෙන ඕන හින්දා ඉතින් පොඩි comparison එකක් බලන්න ඕන වුණා මට. ඉතින් මේක interesting වුණා මට මෙතන interesting වුණා. ඉතින් මම මේක වීඩියෝ එකේදීම කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම මෙතන 22 inch තමයි තෝරගන්නේ.
අපි බලමු මෙතන MSI ලගේ නැහැ. ඉතින් මෙතනදී MSI ලගේ 22 inch ඒවා නැහැ. ඉතින් මෙතනදී මම Asus ලගේ 22 inch VZ 229H IPS frameless monitor එකක් මම මෙතනදී තෝර ගන්නවා. අපේ සම්පූර්ණ output එක විදියට ලබා ගන්න. ඉතින් මේක 1080p monitor එකක්. ඒකත් මතක තියාගන්න මේක 1080p mode එකක් monitor එකක්. ඉතින් මෙතන sRGB mode මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන standard mode, night view mode, gaming mode, reading mode, dark room mode, theater mode, ඊට පස්සේ මෙතන sRGB mode මෙන්න මේක ගොඩක් දේවල් මෙතන මෙන්න මේ monitor එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතන අපිට stereo speaker setup එකක් බලා ගන්න පුළුවන් 1.5 watt විදිහට. ඉතින් මෙතන blue light filter එකකුත් තියෙනවා. brightness adjustment වගේම මෙන්න මේ keys ටික අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක විස්තර ටික ඔයගොල්ලන්ට කියවලා බලන්න පුළුවන් මේකෙදි. ඉතින් මම මෙන්න මේකත් මේ විදිහට quotation එකට add කරගන්න. ඉතින් දැනටමත් විනාඩි 19ක් ගිහිල්ලා තියෙනවා අපේ වීඩියෝ එකේ. මෙන්න මේ මම මේ රෙකෝඩ් කරන එකේදී ඉතින් මම මේකේ ටග් ගාලා මේ වැඩේ ටික කරගන්න. ඉතින් ඔයගොල්ලෝගේ නිකන් ඩේටා අපරාධයක් වෙනවා. නිකන් මෙන්න මේ වීඩියෝ එක බලන්නම. ඉතින් අපිට ඊට පස්සේ තෝරගන්න පුළුවන් අපේ headphone එක webcam එක මෙන්න මේ section එකේදී. ඉතින් මම මෙතනදී webcams තෝරන්නේ නැහැ. අපි ඉතින් මෙතනදී video editing සඳහා මෙන්න මේ වැඩේ කරන්න ඕන හින්දා මම මෙතනදී තෝරා ගන්නවා මෙන්න මේ 7.1 surround එකකින් එන Arma Garden ලගේ මෙන්න මේ Arma Garden ලගේ new 9 කියන මෙන්න මේ headset එක. ඉතින් මේක රුපියල් 5500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඒකත් මතක තියාගන්න මේක රුපියල් 5500කට වගේ අපිට ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ 7.1 surround එක. ඉතින් මේක අපිට හොඳටම sound වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මේ හොඳටම කියන්න පුළුවන්. ඉතින් අපිට මේ හොඳටම කියන්න පුළුවන්. ඉතින් හොඳටම නෙමෙයි. ඉතින් මෙතනදී මේවා පොඩ්ඩක් අඩු වෙනවා. ඉතින් අඩු වැඩි වෙනවා. ඒක ඉතින් මම මෙතනදී මේක හොඳ හින්දා මේක බජට් එකට අපිට හොඳ හින්දා ඉතින් මම මෙන්න මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට අපේ අන්තිම part එක විදියට තෝරගන්න වෙන්නේ අපේ keyboard, mouse and game pads ටික. ඉතින් මෙතනදී මම මෙතනදී combo pack එකක් තමයි තෝරගන්න බලාපොරොත්තු වෙන්නේ මේ PC pid එකට. ඉතින් මෙතනදී මම combo pack එකක් තෝරගන්නවා මෙතනදී GameDS brand එකේ GameDS brand එකේ එන මෙන්න මේ GameDS Aorus M2 keyboard mouse pad කියන මෙන්න මේ combo pack එක. ඉතින් මම මෙන්න මේක තෝරගන්නවා අපේ PC build එකට. ඉතින් මෙන්න මේක රුපියල් 4500ක් වෙන්නේ. මම මෙන්න මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගන්නම්. ඉතින් මෙන්න මේ ඔක්කොම ටික එකතු කරගත්තාන් පස්සේ අපිට එනවා අපේ බජට් එක හරිම ගානට. ඉතින් මෙතනදී අපි තෝරගත්තු දේවල් ටික ආයෙත් බැලුවොත් AMD Ryzen 5 3600 processor එක, Asus TUF V450 Plus gaming motherboard එක, GeForce Gaming Nighthawk RGB 16GB RAM එක, ඊට පස්සේ MSI GTX 1650 Super Pentium 4G graphic card එක, Silverstone power supply එක, ProLink UPS එක, GameDS Boros M1 610 ARGB අපේ CPU cooler එක, එයාගේම GeForce Cardera 256GB M.2 NVMe SSD එක, Western Digital Blue 1TB hard disk එක, Asus TUF Gaming GT301 casing එක, Asus 22 inch frameless IPS monitor එක, Arma Garden New 9 7.1 surround gaming headphone එක වගේම අපිට මෙතනදී තෝරගත්තේ අපේ keyboard mouse විදියට GameDS Aorus M2 combo pack එක. ඉතින් මේ ඔක්කොම ටික එකතු වුණාන් පස්සේ මෙතන රුපියල් 2,59,500ක් විදිහට අපේ බජට් එක හැදිලා තියෙනවා. ඉතින් මේ හැම දෙයකම links මම පල්ලා description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට links කියන්නේ මෙන්න මේ Nanotech shop එකේ මෙන්න මේ links ටික මම දාලා තියෙනවා. මේ shop එකේ link එක. ඉතින් මම මේ links ටික නම් දාන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ.
ඉතින් මම මෙන්න මේ දේවල් වල විස්තරයක් අනිවාර්යෙන් පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ වීඩියෝ එඩිටිං වර්ක් ස්ටේෂන් එක මෙන්න මේ විදිහට හදාගන්න full PC build එකක් විදිහට. ඉතින් අදට මෙච්චරයි මෙන්න මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්න ඕන උනේ. මොකක් හරි දෙයක් තේරුණා නම් ඉගෙන ගත්තා නම් දැනගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම මෙන්න මේ වගේ තවත් වර්ක් ස්ටේෂන් එකක් හදන්න බලාපොරොත්තු වෙන ඔයාගේ යාළුවට මේක ෂෙයා කරන්න. පල්ලෙහාට තියෙන subscribe button එක click කරොත් විතරයි මම ඉදිරියට දාන්න මෙන්න මේ වගේ වීඩියෝස් ඔයගොල්ලෝ notification එකක් විතර ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මගේ නම ලහිරු. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් වේවා.